Finding Production YouTube channel එක වෙත ඔබ ආදරෙන් පිළිගනු ලබනවා. අද මම කියා දෙන්න යන්නේ ඔබේ පරිගණකය තුළ ඔබේ පෞද්ගලික තොරතුරු එනම් ડોකියුමන්ට් එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් වීඩියෝ එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ෆොටෝස් වෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් වෙනත් කෙනෙකුට බැලිය නොහැකි ආකාරයට කොහොමද සේව් කරන්නේ, කොහොමද තියලා තියන්නේ කියලා. හරි. මේ සඳහා අපට අවශ්‍ය වෙනවා WinRar කියන ප්‍රෝග්‍රෑම් එක ඔබේ පරිගණකයට ඉන්ස්ටෝල් කරලා තියෙන්න. එහෙම ඉන්ස්ටෝල් කරලා නැත්නම් මම කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. ඔබ මෙන්න මේ WinRar exe කියන ෆයිල් එක රන් කරන්න. එවිට ඔබේ පරිගණකයට මෙන්න මේ WinRar කියන ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් වෙනවා. හරි. මෙන්න මේ WinRar කියන exe ෆයිල් එක ලබා ගැනීමේ ලින්ක් එක මම මේ වීඩියෝ පහලින් ඇති ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇතුළත් කරන්නම්. ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරලා තිබේ නම් නැවත ඉන්ස්ටෝල් කිරීමට අවශ්‍ය වෙන්නේ නැහැ. හරි. දැන් අපි බලමු කොහොමද අපේ ෆයිල් එකක්, එහෙම නැත්නම් වීඩියෝ එකක්, එහෙම නැත්නම් ෆොටෝ එකක් වෙනත් කෙනෙකුට බැලිය නොහැකි ආකාරයට සේව් කරන්න කියලා. හරි. දැන් මම ඩවුන්ලෝඩ් කියන ෆෝල්ඩරයට යනවා. එහි මෙන්න මේ finding කියන ෆෝල්ඩරේ ඇතුලේ තියෙන මෙන්න මේ මම නිකන් ෆොටෝ එකක් දාලා තියෙනවා. ඒ වගේම ડોකියුමන්ට් එකක් තියෙනවා. හරි. මේ නිකන් ගෙසට් එකක් තියෙන්නේ. ඊළඟට මෙතන මේ තියෙනවා වීඩියෝ එකක්. මෙන්න මේ ටික මට අවශ්‍යයි අපේ පරිගණකය තුල සේව් කරන්න, කාටවත් බලන්න බැරි වෙන්න. දැන් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මෙන්න මේ finding කියන ෆෝල්ඩරේ මත මම රයිට් ක්ලික් කරනවා. රයිට් ක්ලික් කරාම අපි WinRar කියන එක අපේ පරිගණකයට ඉන්ස්ටෝල් කරලා තියෙනම් මෙන්න මේ වගේ අයිකන් ටිකක් අපිට පෙන්නනවා. අපි මෙන්න මේ අයිකන් වලින් මේ උඩින්ම තියෙන add to achieve කියන එක මත ක්ලික් කරනවා. එවිට අපිට එනවා මෙන්න මේ වගේ බොක්ස් එකක්. මේකේ අපි කරන්න හදන්නේ මේක ශිප් කරන්න. හරි. මේක ශිප් කරන්නේ හැබැයි මම මේක ශිප් කරන්නේ නිකම්ම නෙමෙයි, මේකට පාස්වර්ඩ් එකක් දාලා. හරිනේ. ඊට පස්සේ මෙන්න මෙතන යට තියෙනවා set password කියලා. මෙන්න මේ මත මම ක්ලික් කරනවා. ඊට පස්සේ අපෙන් අහනවා ඔයා ඇතුළත් කරන පාස්වර්ඩ් එක මොකක්ද කියලා. හරිනේ. අපිට ඕන නම් මෙතන මේ පාස්වර්ඩ් එක ඇතුළත් කිරීමදී බලා ගැනීමට හැකි වෙන විදිහට මෙහෙම පාස්වර්ඩ් එක දාන්න පුළුවන්. එහෙම නැත්නම් නිකම් මෙතන පාස්වර්ඩ් එක දාන්න පුළුවන්. හරිනේ. මම මෙතන පාස්වර්ඩ් එකක් ඇතුළත් කරන්නම්. දැන් මම finding 1 2 3 add කියලා දාන්න. හරි. ලොකු පාස්වර්ඩ් එකක් දානවා කාටවත් දැන් මේ බලා ගන්න බැරි වෙන්නේ. finding 1 2 3 add. එහෙනම් පාස්වර්ඩ් එකක් දාලා මම ඒක ඕකේ කියලා දෙනවා. ඊළඟ මම කරන්නේ මේක මේ පහලින් තියෙන ඕකේ කියන අයිකන් එක මත ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට පේනවා මේක මේ finding RAR කියලා ෆයිල් එකක් මෙතනින් හැදුනා. හරිනේ. finding RAR කියන ෆයිල් එකක් හැදුනා. දැන් අපි මෙන්න මේ finding කියන මේ කලින් තිබුණු ෆෝල්ඩර් එක right click කරලා මම delete කරලා දානවා.
හරි. දැන් අර කලින් අපි දාපු ෆෝල්ඩර් එක මේ තුල නැහැ. හරිනේ. දැන් අපිට ඕන මේ WinRar කියන එක අපිට ඕන තැනක කම්පියුටරේ ඕනෑම තැනක කොපි කරලා සේව් කරලා තියන්න පුළුවන්. හරි. මේ WinRar කියන ෆයිල් එක ඕනෑම තැනක ගෙනහිල්ලා සේව් කරගන්න, සේව් කරලා තියන්න පුළුවන්. කාටවත් මේක බලන්න බෑ. හරිනේ. මේක දැන් අපිට ආපහු බලන්න ඕන නම් අපි කරන්න ඕන මේ WinRar කියන එක මත නැවත රයිට් ක්ලික් කරන්න ඕන. නැවත රයිට් ක්ලික් කරලා මේ උඩින් තියෙන extract file කියන එක මත ක්ලික් කරන්න. හරිනේ. ඊට පස්සේ ඕම එනවා. අපි මේක දැන් okay කියලා දෙනවා. okay කියලා දුන්නාට මේක මෙතනින් එහාට යන්නේ නැහැ. මෙතනින් එහාට යන්න නම් අපි අර කලින් දීපු password එක මෙතෙන්ට enter කරන්න ඕන. හරිනේ. මම ආයි අර password එක enter කරන්නම්. find in 1 2 3 add කියලා මම enter කරා. ඊට පස්සේ මම okay කියලා දෙනවා. දැන් තමයි මේක extract වුනේ. හරිනේ. මේක දැන් අර අපි වෙනම folder එකකට නැවත මේක extract වෙනවා. ඊට පස්සේ අපි මේක open කරාම ඒකේ නැවතත් ඇතුලේ finding කියන folder එක පෙන්වනවා. ඒ තුල අර අපි කලින් පෙන්වූ ෆොටෝ එක ඒ වගේම මේ document එක ඒ වගේම මේ දාපු වීඩියෝ එක දැක් ගැනීමට හැකියාව ලැබෙනවා. ඊට පස්සේ අපිට ඒ ටික බලලා ඉවර වෙලා අපිට මේක නැවත delete කරලා දාන්න පුළුවන්. හැබැයි අපි මේ finding කියන raw file එක තියෙන නිසා අපිට නැවත ඕන වෙලාවක මේක බැලීමේ හැකියාව තියෙනවා. මේක අපි recycling bin එකකට මේක මේව ටික අයින් කරලා දැම්මම අපේ පරිගණකයේ නැවත මේ folder එක අපිට අර වෙන කිසි කෙනෙකුට බැලීමට හැකියාවක් නැහැ. මං හිතන්නේ ඔයාලට මේක ඉතාමත්ම ලේසි වැඩක්. මේ මගින් ඔබේ ෆයිල් ඒ වගේම ඔබේ පෞද්ගලික තොරතුරු පරිගණකය තුළ ආරක්ෂා කරගැනීමේ හැකියාව ලැබෙනවා. මෙන්න මේක තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක මත click කරන්න. එවිට අලුතෙන් වීඩියෝ එකක් එකතු කර ගමන් ඔබට දැක ගැනීමට හැකියාව ලැබෙනවා. එහෙනම් ස්තුතියි.